ඔස්ට්‍රේලියාවේ වීසා එකක් ඇප්ලයි කරාද වයිෆ්ටයි බබාලා දෙන්නටයි? ඔව්. රයිට්, ඕකේ. බබාලාගේ ග්‍රේඩ්ස් මොනවාද ඒගොල්ලෝ හිටියේ? ලංකාවේද? ඔව්. දැන් පුතා නම් O level කරලා ඉන්නේ. දුව ග්‍රේඩ් 10. ආ, එතකොට ග්‍රේඩ් 10 ළමයෙකුටයි O level කරලා හිටපු ළමයෙකුටයි තමයි මේ ඇප්ලයි කරේ අම්මටත් එක්ක නේද? ඔව්. රයිට්. කොච්චර කල් වෙනවද ඒ කියන්නේ ඇප්ලයි කරලා VFS එකට ගියේ කවද විතරද? හත්වෙනි අටවෙනිදා ගියේ. අටවෙනිදා. අද 25 26. දැන් සති දෙකක් තුනක් තියෙන්නේ. හරි. මුකුත් නිවුස් එකක් ඔයගොල්ලන්ට කතා කරාද එහෙම කරාද මොකක් හරි හයි කමිෂන් එකෙන්? නෑ, දැනට මොකුත් නෑ. මුකුත් ඇවිල්ලා නෑ. රයිට්. අද වීසා එක ග්‍රාන්ට් වෙලා තියෙනවා තුන් දෙනාටම. Right. Thank you very much.